प्रशंसा आभिवाद भी अनुहंस स्तुति वेवा सेनावल देवी पियानी उड़े गौरव वेवा स्तुति वेवा स्वामिनी हालेलुया हालेलुया देवी अनुहंस प्रशंसा वेवा प्रशंसा वेवा महिमय वेवा सेनावल देवी पियानी भवान से नमस्कार करन पिन से में संदेवी भवान से अभिमुखी स्वामीन भवान सपिलांग में भवान सपात्र सिटिपिन पर मग पेनवन गौरव वेवा देवी अनुहंस प्रशंसा वेवा प्रशंसा वेवा स्तुति स्वामिनी महिमय वेवा महिमय वेवा महिमय वेवा स्वामिनी हालेलुया गौरव वेवा सेनावल देवी पियानने बगे उतुम शुद्ध नामेट स्वामिनी अपि यटत्वेदवा हालेलुया स्वामिनी हालेलुया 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 आमेन अपि स्वामिन वहांसेगे पामुल अद तिरदा दवसे स्वामिन वहांसे तुल संध्या काले उत्सवनाव सबत मेय देवन वहांसे वितर अपि उत्सवनट यानवा उन वहांसे तुल में संध्या वेलावे मेहा पंगुकारक मदारन अपि हम कनेक्म देवयान वहां से गौरव करमु उन वहां से अद में लवादी तिबिन अवस्थाव गेन मे मेह गेन उन वहां से मैं यूट्यूब नालिका वोसे उन वहां से गे मेह समग पंगुकारकम उन वहां से लबाद लबंट देन्नाव करुणाव गेन अपि देवयान वहां से मोहता की स्तुति करमिन सिटिमु हालेलुया सेनावल देवी ने ओबट गौरव करमिन स्तुति करनम मैं यूट्यूब नालिका वोसे सिदु खेरन देव मेहट मे आकार पंगुकारकम दरंट स्वामिने वहां से मे लबादी तिबिन स्वामिने अवस्थाव गेनत मे संदेव गेनत मे दवस गेनत अपि ओबट गौरव करमिन स्तुति करनम देवयान वहां से प्रशंसा वेवा स्वामिनी हालेलुया स्तुति स्वामिनी गौरव वेवा आमेन अपि स्वामो येसुस क्रिस्तुस वहांसेगे आमेन अपि अद दवसे देव मेह बार करमिन याक्षा करमु स्वामिन वहांसे मे मेहट संपूर्ण मग पेन्वा आशीर्वाद करमिन उन वहांसेगे क्षमत मे तुल इष्टवन पिनिस अपि मे यमाकार विधि मे संध्या काले देवयान वहांसे वेत उत्सवन मेह अपि बार कर याक्षा करमु शुद्ध सेनावल बलवत् देवी पियाननी ओब वहांसे पमनाक एकम जीवमान देवी अन्वहांसे अपि ओब वहांसे गे सेनगाई अपि ओब वहांसे गे गोदुरु बिमे बैठलु ओई ओब वहांसे अपगे एंडेरान अन्वहांसे स्वामिनी अपि ओबगे नामय स्वामिनी ओब वहांसे गे गौरवय अपि ओब वेत रोस्सवान्नट सूदानंग वेन सेनगाक देवेनी अपि ओबगे नामय तुल गैलवीम लबा तिबेन सेनगाक एम निसा मे संध्यावे ओब वहांसे गे अनुग्रहाय तुल मे उत्सवन्न यन नमस्कारयट आशीर्वाद करला ओब वहांसे मे तुल सिटिमिन अपट मग पेन्वा स्वामिनी मे मध्ये सिटिमिन मे नमस्कारय तुल मेहवन वादने करन गायने करन हसुरवने वगेम वचने स्वामिनी कथा करन ओबगे मेहकारुवा अतुलु मे सियलु खंडायम ओबगे शुद्ध लेवलट ओबगे नामयट यटत कर बार करनवा इवागेम स्वामी अंतर्जाले उसे संबंधवन हेम कनेकोबगे शुद्ध दैतर बगे लेवलट बार करनवांस भी मध्य सिट क्रियाकल मैनव ओबगे आशीर्वाद लबादुन मैनव मे तो लोभवांस के महिमे प्रकाश कल मैनव मे मेह मध्य भवांस सिटिमी ओबगे ना मे गौरवेट पत् करगत मैनव मे से अल बार करे ना सरत येसुस क्रिसुस वहां से गुतुम शुद्ध बलवत् नामेन्य आमेन अभी देवेन वहांस के पामल उन वहां से बार विमेन अपे ओ पवित्र खरण उन वहां श्री डहारे मुमे मोहते मकने साधा पे तवत सत्य अंत एक संदेव का सिटी ने देवेन वहां से मैं सत्य आरंभे सिट अपगे पाद अपे सोदिस करे वन उन वहां से इदरी अपगे मार्ग मोहता विमसा बालमु अपे सुतुविली अदहस अपे मोहता कपि विमसा बालमु अप गत कलाव दिन हाथ गेन याम पशु विपरमक याम हरि बैली मक अपि करमु मकने साध उन वहां से क्यूआ नबलागे मार्ग सोदिस कर बला मावेतट हरेन्न कियला अपि उन वहांसे वेत अपि मार्ग सोदिसि कर बलबिन हरेमु यम तनक अपिट वेरदुनाद यम तनक अपि पसुबटुनाद यम तन अपि वचनेन एलियट गियाद यम तनक अपि अतरिन अपतुलिन यम किसी पापयक दुर्वलकमक अपतुलिन किलिटकमक सिदुनाद अपि यटहत्व कियमु स्वामिनी ओब वहांसे मे संदेवे गेवनो सत्य पुराम मातुल उनाव अधर्मिष्ट काम पहा करला उपहांस के लेवलिंग माव सोदा पवित्र करान उबे दारुवे ख्याटियट में संदावेत माव अलुत करान उपहांस बहो से इन खरुना वांताई उब स्वामिन अनुकंपाव स्वामिन उब वहांस तुलति बेनवा उब स्वामिन अनुकंपावेन पूरनाई उब बहो से इन खरुना वांताई उब वहांस व स्वयं नाव आय किरे उब विपाक देन देवी अन वहांस अपि अपि मार्ग सोदिसि करादि
අපිට හමු වෙන සෑම කිලිටි ගණක් ගැන අපි සමාව ඉල්ලමු සෑම කිලිටි තැනක් ගැන අපි සමාව ඉල්ලමු අපි පසුතැවිලි ගීතකාවකෙන් උන්වහන්සේ වෙත ලං වෙන අතර හැම කෙනෙක්ම තම තමාව සෝදිසි කරමින් උන්වහන්සේගේ අභිමුඛයට ලං වෙමු මක්නිසාද අපි নমස්කාර කරන දෙවියන් වහන්සේ ශුද්ධ දෙවි කෙනෙක් උන්වහන්සේ බලවත් දෙවි කෙනෙක් උන්වහන්සේ සේනාවල ශුද්ධ වූ තැනන් වහන්සේ උන්වහන්සේ ඊශ්‍රායලයේ ශුද්ධ සේනාවල දෙවියන් වහන්සේ Hallelujah, Swabini. Over the Gauru of Karanava. Picnic in our souls, Sikara Balad, the Abramaga Pin Man. A Pahis stand up at a Maga Pin Man. A Piki little Bahadra. Karuna mahime kurusi pe
येसु आप वेत देखो करुणा महिमे कुरुसी Hallelujah. Apada prema kalavu tanan vahanse. E kuruse tulin apage preme milaya unvahanse yamma karavide givana pinisa tamama pava dunnavu deviyan vahanse. E shuddha tanan vahanse apage papa esha payutukama daramin ape papa sodamin unvahansema ape ayutukame khuliya gevamin apawa unvahansege daruwan hatiyata piligatta deva daruwane api yatath vela unvahanse vetara langwa gaurava karamu. Hallelujah. Stuti veva swamini. प्रशंसा वेवा अभी ओबगे शुद्ध नामे सिहि करनवा ओब वहन्से यहपत एंडेरेक पमनाक नेवेई ओब वहन्से अपगे पियानन वहन्से देवियन वहन्स पुत्रेकुट तम पिया अनुकंपा करन्ना वगे ओब वहन्से स्वामिनी अपट अनुकंपा करन्ना वो देवियन वहन्से ओब वहन्से अपट लबा दुन्ने स्वामिन वहन्स स्वामित्वेकट वडा स्वामिन वहन्से अपट लबा दु नायकत्वेकट वडा स्वामिन वहन्से अपट प्रिय सेनेहसक लबा देवेन देवियन वहांस वहांस अपो बगे दारुआ नटियर पिलीगे न अपो देवी ने वहांस से वेत गिने अन्य सास्तुति करने वा हालेलुया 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 इस्तुति वेवा स्वामिनी हालेलुया अपे देव दारुआ नटियर स्वामिन वहांस से वेत रह रे मु अपे उन वहांस के खरोना अवस्थ ही करे मु उन वहांस आके करो पुत्र आगे उपमा वेंग अपट कुमाक द उगान अन्य उन वहांस के ए उपमा अव खरोनो कोट गे न उन वहांस अपट मग पेनवा ने कुमाक द ए येसुस वहांस अपट इले दराव करन स्वर्गे पियानन वहां से हदवत स्वर्गे पियानन वहां से स्वभाव उन वहां से ए आकार उन वहां से हरी उन वहां से वेतरे न मनुष्यान्व उन वहां से फिली गन्नव देव दरुवनी अपे उन वहां से वेतर हरमिन अपे उन वहां से वेतर लांगव नमस्कार कर मु हालेलुया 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 स्तुति वेवा सेनावल देवी दे अभी मुलु स्थिति नब वहां से तुल सिटी नवा अभी उपगे अभिमुख ए सिटमीन अभी उपगे अनुग्रह एट लंग वेनवा हालेलुया देवी अन वहां से अभी स्वामीन वहां से तुल अभी मोहताक में वेला विसिह करमीन उन वहां से अपगे इंडेरा अपमनाक नवे उन वहां से अपगे पियानन वहां से ए अकीकर पुत्रया थम ए विनाशेट पत्नाट पासे ओहु सिहि उपदवला ओहु सिहिपत करनवा मगे पियानन वहांसेगे निवसे बोहो भोजन तिबेनवा उन्वा ए पियानन वहांसेगे निवसे इन मेहेखारु मटवडा सुवेन पहासुवेन ए भोजन लबमेन ओन जीवत वेनवा नमुत मम मेहे दुख विदेनवा मम दुख विदिंड हेतुव मगे पापय मम नास्तिकला तिबुनु देवल मम विनाश कला तिबुनु देवल मगे पिया मट दुन्नु गेलवी मम नास्ति करगन सिटिन वना मगे पियानन वहांसे मट दुन्नु ए मिदीम नास्ति करगन सिटिन वना दरुने सिहिपत कर हरेमु स्वामिन वहांस बो फिलिगान्न यनवा माव फिलिगान्न यनवा अपि नमस्कारेन हरेमु ए पुत्रया कुमाग्द कले सिहि उपदवगन ओहु गिया पिया वेतट ओहु सिहिपत कला ए मेहे कारुवेक हटियट हरि मम इन्नवा मम मगे पियानन वहांसे मगे तात लंगट गिहिल्ला मम पुत्रे खैटियट नेवे मम मेहे कारुवे खैटियट हरि सिटिनवा कियला नमुते पिया कुमग्द कले दूर सिटम ओहु एन बव दकियदि ए पिया फेर मगट दिवगोस तम पुत्रे आव वेलंद गत्ता ए पुत्रे आगे खिलिट खम तिबेद्दिम ए खेलेस बार तिबेद्दिम ए दुर्वल खम थियद्दिम ए पिया तम पुत्रे आव वेलंद गत्ता වැළඳගෙන ඒ පියාගේ ගුණාංගය සිහි කරන්න ඔහුව මෙහෙකරුවෙක් සේවකයෙක් හැටියට නෙවෙයි පුත්‍රයෙක් හැටියටම පිළිගෙන ඔහුගේ ස්වභාවය වෙනස් කළා දේව දරුවනේ අපි දාත්තසවල නමස්කාර කරමු ඔබෝ මාව උන් වහන්සේ මේ සැන්දෑවේ උන් වහන්සේගේ දරුවෙක් හැටියට දෑත් විදහලා පිළිගන්න සූදානම් උන් වහන්සේගේ ප්‍රේමයට ඇතුල් වෙන හැම දරුවෙක්ම උන් වහන්සේ නැවත දරුකම අලුත් කරන්න සූදානම් උන් වහන්සේගේ අනුග්‍රහයට යටත් කරගන්න සූදානම් अभी नमस्कार गीति कावकी अभी देवियन वहां से वेतर लांग वेन आतर ओब पिया ए अपगे पियानन वहां से गे सेनेहास सुही करमीन उन वहां से गे आदरे सुही करमीन उन वहां से गे करुणाव सुही करमीन उन वहां से अपड़ दाकवन प्रेमे सुही करमीन अप उन वहां से नमस्कार करमु हालेलुया सुती देवी पियानने ओब आपव सेव के खैटियर नेवे वहाले खैटियर नेवे वेड़ कारे खैटियर नेवे ओब
අපගේ කෙලෙස් බර තිබෙද්දිම ඔබගේ ලේවලින් අපව සෝදලා ඔබගේ පුත්‍රයෙක් හැටියට පිළිගත් නිසායි ස්තුතියි. මගේ දුබලකම පහ කර නිසායි ස්තුතියි. හාලෙලූයා. ස්තුතියි ස්වාමී. ඔබ උසස් සමිදේ මා වැඳ වැටෙන්නේ ඔබ අභියසයි. ඔබ උසස් සමිදේ මා වැඳ වැටෙන්නේ ඔබ අභියසයි. ඔබ උසස් සතුටුම දෙවියන් වහන්සේ උන්වහන්සේ අපව පිළිගත්තා වූ තැනන් වහන්සේ අපේ ඒ දුර්වලකම අපේ කෙලෙස් බර උන්වහන්සේ සිහි කළේ නෑ. ඒක උන්වහන්සේගේ උතුම්කම තුලින් උන්වහන්සේගේ මිදීම තුලින් ශුද්ධත්වය තුලින් අපි අද මිදීම ලබා ගැලවීම ලබා උන්වහන්සේගේ අනුග්‍රහ ලබා තිබෙනවා. අපි ස්තුති කරමු ඒ දෙවියන් වහන්සේ අපට ලබා දී ඇති ඒ උතුම් ගැලවීම මිදීම උන්වහන්සේ දී ඇති අනුග්‍රහය ගැන හාලෙලූයා ස්වාමිනි ඔබට ස්තුති කරනවා. ඔබ වහන්සේ අප දෙස බලද්දී ඔබ වහන්සේ ස්වාමින් වහන්සේ අප දෙස ස්වාමිනේ ඔබ වහන්සේ දුර්වල සිතින් නෙවෙයි බැලුවේ ඔබ වහන්සේ ස්වාමිනේ අප කිලිටි වුණත් ඔබ ශුද්ධ වුණා ඔබ බලවත් වුණා අපේ කිලිටිකම පහ කරන්න අපි දුර්වල වුණත් ඔබ වහන්සේ අපව ස්වාමිනේ බලවත් කළා ශක්තිමත් කළා අපේ හොඳක් ධර්මිෂ්ඨකමක් නිසා නෙවෙයි ස්වාමිනේ ඔබම අපට ප්‍රේම කළ නිසා ඔබම අප උදෙසා තමාම පාවා දුන්න නිසා ස්වාමිනේ ඔබ වහන්සේ අපට දැක් වූ ප්‍රේමය ඒ අකීකරු පුත්‍රයාගේ පියා ඒ පුත්‍රයාට දැක් වූ ප්‍රේමය ඒ උපමාවෙන් ඔබ ස්වාමින් වහන්සේ පෙන්වුවේ ස්වර්ගයේ පියාණන් වහන්සේ අපට කෙතරම් ප්‍රේම කරනවද උන්වහන්සේ කෙතරම් අපව
බලාපොරොත්තුව සිටිනවද උන්වහන්සේ කතරම් අප ගැන සලකනවද උන්වහන්සේ අපට කතරම් ආදරේද කියන එක හාලෙලූයා ස්වාමිනි ඔබට ස්තුති මේ දුරවල අපට ඔබ වහන්සේ දක්වන ප්‍රේමය ගැන මහිමය වේවා දෙවියන් වහන්ස හාලෙලූයා හාලෙලූයා අපි නම් දුර්වල දුබල පහත් මිනිස්යන්ය නමුත් ඔබ වහන්සේගේ උතුම්කම ඔබගේ උසස්කම ඔබගේ ශුද්ධත්වය ඔබගේ ස්වාමිනි බල පරාක්‍රමයේ ඒ අනුග්‍රහය අපව ඔබ වහන්සේ වෙත ලංකරන නිසා ඔබට ස්තුති කරනවා ප්‍රශංසා වේවා සේනාවල දෙවියන් වහන්සේ ඔබට ගෞරව වේවා ස්වාමිනි ඔබ වහන්සේ ජීවමාන දෙවියන් වහන්සේ ඔබ බලවන්තයි ස්වාමිනි සියලු බලයට සියලු පරාක්‍රමයට සියලු අධිපති කම්වලට සියලු දුෂ්ට කම්වලට සියලු ස්වාමිනි අන්ධකාර ලෝකේ මුලා දෑනින්ගේ ක්‍රියාවලට වඩා ඔබ වහන්සේගේ අනුග්‍රහය අපේ ජීවිතවල බලවත් වූ නිසා ස්තුතිවන්ත වෙනවා මේ සැන්දෑවේ ඔබ ජීවමානව සිටින නිසා ස්තුති කරනවා මේ සැන්දෑවේ ඔබ වහන්සේ අපේ ජීවිතවල ශුද්ධව සිටින නිසා ස්තුති කරනවා අපේ නවත ගායනෙන් වාදනෙන් ඔබේ නාමය උසස් කරනවා ශුද සේනාවල දෙවිදේ මේ නමස්කාරය පිළිගත මැනව මේ නමස්කාරය ඔබ වෙතර මේ සෙවනසේක්වා මේ කපගේ වචනවලින් පමණක් නෙමෙයි අපේ ආත්මවලින් අපේ ස්තුති ප්‍රශංසාවෙන් අපේ මුළු මහදවතින් අපි ඔබට ඔස්සවන මේ නමස්කාරය ඔබ වහන්සේගේ ගෞරවය පිණිසයි ඔබගේ ස්වාමිනේ නාමය ගෞරවය පිණිසයි ඔබ ඉහළහසේ පහත පොළවේ පුදුම දේ කරමින් පොළවේ දුර්වල මනුෂ්‍යයන් අතරේ ක්‍රියා කරන ශුද්ධ සර්වබලධාරී දෙවියන් වහන්සේ ප්‍රශංසා වේවා ස්වාමී හාලෙලූයා දෙවියන් වහන්සේ දහසක් අතරින් අප කැඳවාගත් දෙවි දුනි මහා පුදුම ලෙසින් මව් කුසයේ පතන් අප තෝරාගත් යේසුනි පෙර නියමය ලෙසින් දහසක් අතරින් අප කැඳවාගත් දෙවිඳුනි මහා පුදුම ලෙසින් මව් කුසයේ පතන් අප තෝරාගත් යේසුනි අපේ බලයෙන් නොවේ දෙවිඳුන්ගේ බලයෙන්ම වේ අපේ නුවණින් නොවේ සමිඳුන්ගේ නියමය වේ අපේ බලයෙන් නොවේ දෙවිඳුන්ගේ බලයෙන්ම වේ දුබල වූ අප දිවී සැම පව් ඔබ දැරුවා වහලුන් නොව ඔබගේ මිතුරන් පවතිවා දුබල වූ අප වහලුන් නොව ඔබගේ මිතුරන් බව කීවා අපේ බලයෙන් නොවේ දෙවිඳුන්ගේ බලයෙන්ම වේ අපේ නුවණින් නොවේ සමිඳුන්ගේ නියමය බලයෙන්ම වේ අපේ නුවණින් නොවේ සමිඳුන්ගේ නියමය වේ මිදිවැලක අතු වගේ පැහිදි මුසමා පල දරමින් විසිසේ ඔබ තුල මිදි වැලක අතු වගේ පැහිදි මුසමා පල දරමින් විසිසේ ඔබ තුල රැඳෙමු සදා
नमस्कार स्वामीन वहांसे मेहकार मेहकार विशेषित सत्यक बबट पत्ना दिव्यान वहांसे दिदास्तर वारसे उन्वहांसे वेडकर ඔවුන් හොඳ සූදානම කොට ගෙනාවව සත්‍යයක් බවට පත් වුණා අපි දෙවියන් වහන්සේර මොහොතක් ස්තුති කළ යුතුයි ඒ සඳුදා 8 වෙනි සඳුදා උන් වහන්සේ තුල සභාවේ සේවාව වගකීම් ලබා ගත්තාත් සමගම ඒ දවසේ සහ සිකුරාදා වෙන තෙක් රැඳී සිටමින් සැබවින් බොහෝ අය උන් වහන්සේව සෙව්වා උන් වහන්සේ වෙත ලං වුණා ඒ අඟහරුවද පැය 12 ආක්ෂාවෙන් සම්බන්ධ වුණා බදා දවසේ මෙහෙකරුවන්ගේ මෙහෙකාරියන්ගේ නිර්හාරය ආක්ෂාව තුලින් බොහෝ මෙහෙකරුවන් මෙහෙකාරියන් නිර්හාරව සිටින් දෙවියන් වහන්සේව සෙව්වා ඒ වගේම බ්‍රහස්පතින්දා සිකුරාදා දවස්වල උන්වහන්සේගේ මෙහෙකරුවන් තවත් බයිබල් අධ්‍යයන වලින් සහ ඒ ගෙවුණු දවස්වල රාත්‍රී කාලවල පෞද්ගලික ආක්ෂාව වලින් දෙවියන් වහන්සේව සොයන්න බොහෝ දහස් දහසින් උන්වහන්සේගේ ගෘහේ නතර වෙලා හොඳ සූදානමක් ලැබුවා දෙව දරුවනේ ඔවුන් සභාවට සේවය කරන පිණිස ඒ ලැබූ සූදානම කරුණ කොටගෙන සභාව ගැන අපි ස්තුති කරමු විශේෂයෙන් වසක මෙහෙකරුවා තුල මග පෙන්වූ ආකාරයට ඒ ගෙවුණු දින පහම ඒ ලැබූ අවු සූදානම ගැන අපි ස්තුතියක් කරමු සැබවින් ඉතා යහපත් අනුග්‍රහයක් ලබන්න දෙවියන් වහන්සේ අපට කරුණාව දුන්නා අපි ස්තුතියක් කරමු ඒ වෙන කිසිවක් නිසා නෙවෙයි දෙවියන් වහන්සේ සභාවට ප්‍රේම කරන නිසාත් දෙවියන් වහන්සේ දේව සෙනඟට ප්‍රේම කරන නිසාත් ඒකෙතේ වැඩ කරන අයව උන් වහන්සේ වෙත ලං කරගෙන ඔවුන් හරහා දෙවියන් වහන්සේ බොහෝ කෙතේ සිටින අයට සේවය කරන්න ඔවුන්ව පාවිච්චි කරන්න යන බැවින් ඒ ලබා දුන් යහපත් ගෙවුණු සතිය ගැන අපි මොහොතක් දෙවියන් වහන්සේට ස්තුති කරමු හාලෙලූයා ශුද සේනාවල දෙවි පියාණනි ඔබගේ මෙහි කරුවාට ලබා දුන් විශේෂ මඟ පෙන්වීමක් අනුව ගෙවුණු දින පහක කාලයක් තුල ඔබගේ මෙහි කරුවන් මෙහෙකාරියන් ස්වාමීන් වහන්සේ ඒ ගෘහයේ බොහෝ අය රැඳී සිටිමින් ඒ වගේම ඇතැම් අය ස්වාමීන් සම්බන්ධ වෙමින් ස්වාමීන් ඔබ වහන්සේව සෙව්වා ඔබ වහන්සේගේ මෙහෙකරුවන් ඔබගේ වචනෙන් ඔබ වහන්සේ ස්වාමීන් ඒ කෙතේ වැඩ කරන ඔබ වහන්සේගේ ස්වාමීන් මෙහෙකරුවන් පෝෂණය කරන්න ප්‍රධාන නායකත්ව ගරු ප්‍රධාන පාලකතුමා ඒ වගේම ස්වාමීන් කුමාර දේවගතුමා ඇතුළු උපසභා පාලකතුමා ඔවුන් තුලින් ඔබ රැළ පෝෂණය කරන පිණිස විටින් විට වචනෙන් ඔවුන් පෝෂණය කළා දෙවිපියාණන් ඔබ වහන්සේ ලබා දුන්න ඒ ආත්මික අනුග්‍රහය ගැන ඒ ස්වාමීනි ආත්මික ස්වාමීනි ඒ ඔබ වහන්සේගේ ඒ ස්වාමීන් වහන්සේ ඒ මහිමය ගැන අපි ස්තුති කරනවා ඔබට ප්‍රශංසා කරනවා මක්නිසාද ඒ ආකාර සූදානමක් ලැබූ නිසා මේ වසරේ ස්වාමිනී ඔබගේ කෙතේ වැඩ කරන්න ඔබගේ මෙහෙකරුවන්ට බොහෝ පහසු වේවි ඒ තුල ස්වාමින් වහන්සේ ඔබගේ සෙනඟට යහපත් ධර්මිෂ්ඨ සේවයක් ඉෂ්ට කරන පිණිස ඔවුන් මේ වසරේ පුරා පාවිච්චි වේවි දෙවි පියාණනේ වගේම ඊටත් වඩා බොහෝ විනාශ වෙන ජීවිත ඔබ වෙතට ලං කර ගන්න පිණිස ඔබගේ මෙහෙකරියන් මෙහෙකරුවන් ඇතුළු ඔබ වහන්සේගේ සභාව මේ වසරේ ඒ ලැබූ සූදානමත් සමග ඔබ වෙතර ලං වේවි අපි ඔබට ස්තුති කරනවා අපි ඔබට ගෞරව කරනවා ස්වාමිනේ ප්‍රශංසා වේවා දෙවියන් වහන්ස හාලෙලූයා අපි දෙවියන් වහන්සේට ස්තුති කරමු මේ ගත කරපු සතිය ඔබට දෙවියන් වහන්සේ අනුග්‍රහය දෙන්නේ නැති ආරක්ෂාව දෙන්නේ නැති රැකවරණය දෙන්නේ නැති උන්වහන්සේ ඔබ තුල සිටින්මින් ඔබ යන්නේ මාර්ගවලදී ඔබ කියන කරන දේවලදී ඔබගේ බාහිර කාරණාවලදී වගේම ඔබගේ ආත්මික කොටස්වලදී පවා දෙවියන් වහන්සේ ඔබට කරුණාව දෙන්නේ නැති අපි දායකත්වවල අපි මොහොතක් ස්තුති කරමු ස්වාමිනේ ගෙවුණු සතිය ගැන ඔබට ස්තුති වෙන කිසිවක් නිසා නෙවෙයි
ඔබ වහන්සේ මා සමග සිටීමෙන් මට මඟ පෙන්වන නිසා මාව ගෙනා නිසා රැකවල් කළ නිසා මට ලෝකේ පහපේ සමග පංගුකාරකම දරන්න නොදුන් නිසා ඔබ වහන්සේ මගේ අවශ්‍ය දේ දවස් පතා සම්පූර්ණ කළ නිසා ඔබට ස්තුතිය කියා අපි දෙවියන් වහන්සේට ගෞරව කරමු හාලෙලූයා ස්තුති කරනවා සේනාවල දෙවියන් වහන්ස ඔබට ගෞරව කරනවා දෙවි පියාණනි ඔබට ප්‍රශංසා කරනවා ඔබ බලවන්තයි දෙවදරුවනේ අපි අවංක ස්තුතියක් කරමු අපි අවංක ප්‍රශංසාවක් ගෙනමු අපේ ජීවමාන දෙවියන් වහන්සේ අපේ පාදලිසනට නුදුන් තැනන් වහන්සේ උන්වහන්සේ කිව්වා රාජ්‍ය ධර්මිෂ්ඨකම සොයද්දී ඉතිරි සියල්ල නුඹලා තුළ සම්පූර්ණ වෙනවා කියලා ස්වාමින් වහන්සේ අපට කිව්වා ඒ තැනන් වහන්සේ අප තුල සිටිමින් උන්වහන්සේ තුල අප පවතිද්දී උන්වහන්සේව සොයද්දී උන්වහන්සේ අපේ ජලයට භෝජනයට අපේ යාම්බීම් වලට ආශිර්වාද කළ නිසා අපි අවංකව දාත්තසවල ගෞරව කරමු හාලෙලූයා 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 ස්වාමීන් වහන්සේ කොමම රෝග නුබලා මැදෙන් පහ කරන දෙවියන් වහන්සේ කියලා නුබලාගේ රෝග සුව කරන දෙවියන් වහන්සේ කියලා ස්වාමීන් වහන්සේ ජලයට භෝජනයට ආශිර්වාද කරන දෙවියන් වහන්සේ ඔබ වහන්සේ අපේ යාමී ආරක්ෂා කරන දෙවියන් වහන්සේ ඔබ අපට කරුණාවත් ඔබගේ අනුග්‍රහයත් වගුරුවා දෙන්නා වූ දෙවියන් වහන්සේ ඔබ වහන්සේ අපට දැක්වුවා වූ පුදුම කරුණාවල් ගැන ස්තුතිවන්ත වෙනවා දෙවියන් වහන්ස ගෞරවය වේවා ස්වාමිනේ හාලෙලූයා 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 ඔබ ශුද්ධයි දෙවියන් වහන්ස හාලෙලූයා ආමෙන් අපේ දෙවියන් වහන්සේ වෙතට අප උන්වහන්සේ තුල ස්තුති කළා වගේම අපි මොහොතක් අපේ දෙවියන් වහන්සේට බාර කරන්න යනවා එළබෙන දිනවල තිබෙන අවිශේෂිත උන්වහන්සේගේ සභාව තුල තිබෙන වැඩ ගැන දෙවදරුනි හැකියාව තිබෙනවා නම් ඔබ ඉන්න ස්ථානවල අපි දන නමලා මොහොතක් බාර කරමු දෙවියන් වහන්සේ අපිට දක්වන ප්‍රේමයේ කරුණ කොටගෙන මේ වර්ෂය පුරාම තිබෙන සියලු පොදු ආත්මික දේවල් වලට දෙවියන් වහන්සේ කරුණාව දීලා ආශිර්වාද කරන්න කියලා අපි දෙවියන් වහන්සේ මොහොතක් දන නමා ආරක්ෂා කරමු හාලෙලූයා සුද බලවන්ත දෙවි පියාණනි ඔබ වහන්සේ මේ වසරේ ඉදිරි සියලු සේවා වලට ආශිර්වාද කරන්න කියලා බාර කරනවා ඔබගේ සුද දායතර බාර කරනවා ස්වාමිනි ඔබ වහන්සේ මඟ පෙන්වන්න ආශිර්වාද කරන්න එළිදරව් කරන්න ඔබ වහන්සේ හැම කොටසක් ගැන ස්වාමින් වහන්සේ මඟ පෙන්වන්න කියලා ආරක්ෂා කරනවා හාලෙලූයා ස්වාමිනේ හාලෙලූයා ආමෙන් දේව සභාවක් හැටියට අපට තිබෙන ප්‍රධාන විශේෂ වැඩක් තමයි අපි සූදානම් වෙන නුවරඑළිය කඳවුරට වාර්ෂිකව පවත්වන දෙවියන් වහන්සේ මේ කඳවුරට ආශිර්වාද කරන්න කියලා දේව දරුවනේ අපි දන නමා දාත්තසවමුද උන්වහන්සේ මේ කඳවුරට බොහෝ අයට සහභාගී වෙන්න කරුණාව දෙන්න ඒ වගේම ආත්මික සංවිධානය වැඩ සංවිධානය කරගන්න කරුණාව දෙන්න ඒ දින කිහිපය දින හතක කාලයක් මෙවර ඒ සුභාරංචි මෙහෙයන් පවත්වන 4 5 6 කියන දිනවල ඊට ප්‍රථම දින 4ක කාලයක් තුල සිට ඒ ප්‍රදේශවල යම් යම් සේවාවල් දියත් කරන්න යනවා යම් කිසි විදිය දෙවියන් වහන්සේ මේට උපකාරයක් හැටියට අපි මොහොතක් මේ ගත කරන්නා වූ මුළුම කාල පරිච්ඡේදය ගැනත් මේ සේවාවල් ගැනත් මේට බාහිර සූදානම් වෙන්නා වූ අය ගැනත් මේ මැදේ ගමන් කරන්නා වූ අය ගැනත් අපි මොහොතක් දාත්තසවල දෙවියන් වහන්සේ ආරක්ෂා කරමු හාලෙලූයා සේනාවල දෙවියන් වහන්සේ ඔබ වහන්සේ නුවරඑළි කඳවුරට ආශිර්වාද කරන්න කියලා ඔබෙන් ස්වාමිනේ මුළු කාරණා එකතු කරලා එක වචනයක් හැටර ඔබ විතර ගෙදෙනවා ස්වාමිනේ අතරේ ඔබ වහන්සේගේ කරුණාව ඒ තුල තබන්න ස්වාමිනේ සියලු ආත්මික වැඩ ඒ 4 5 6 කියන දිනවලට ප්‍රථම දින 4ක් තුල නුවරඑළි දේව ගෘහයේ ආක්ෂා උදෑසන ආක්ෂා කාලවලද ඒ වගේම තෝරාගත් ස්ථාන 4ක විශේෂිත ස්වාමිනේ මෙහෙයන් වාර සමගද ස්වාමිනේ ඔබගේ මෙහෙකරුවන් ඒ මැදේ සිට යම් ස්වාමිනේ ඔබ වහන්සේගේ අනුග්‍රහයේ කාරණා කරන්න යනවා ඊට කණ්ඩායම් ගමන් කරන්න යනවා ඒට අවශ්‍ය මඟ පෙන්වීම දුන මැනව ඒට අවශ්‍ය අනුග්‍රහය දුන මැනව ඒ වගේම 4 5 4 සහ 5 6 යන දිනවල තබන ස්වාමිනේ ඒ මෙහෙයන් වලට ආශිර්වාද කළ මැනව ඔබ වහන්සේට මඟ පෙන්වෝ මැනව ඒට පාවිච්චි කරන හැම කෙනෙක් ගැන ඔබට ස්තුති කරන අතර ඔබගේ කරුණාව දුන මැනව ස්වාමිනේ ඒට කැපවීමෙන් පූජා වීමෙන් වැය කිරීමෙන් ස්වාමිනේ සහභාගී වෙන ඇදහිලිවන්තයන් ගැන පවා ආරක්ෂා කරනවා ඔවුන්ට කාල ප්‍රස්තාවන් ලබා ගැනීම අවශ්‍ය කරුණාව දෙන්න බොහෝ අයට ස්වාමිනි මේ තුලට ගමන් කරන්න කරුණාව දෙන්න ස්වාමිනි මිලබුදල් ඇති කෙනා පමණක් නෙවෙයි නැති කෙනා පවා මේ මැදේ ගමන් කරමින් අන්නාගේ උපකාර උපස්ථාන සහිතව මේ මැදේ ගමන් කරමින් ඔබගේ ස්වාමිනි රාජ්‍යයේ ඒ කොටසට පංගුකාරකම දරන්න ඔබ හැම කෙනෙකුට දොරටු විවෘත කරන්න කියලා ආරක්ෂා කරනවා ආශිර්වාද කරන්න කියලා ආරක්ෂා කරනවා මේ තුල තිබෙන සියලු ආත්මික වැඩ ඒ වගේම බාහිර වැඩ මේවා සංවිධානය කරගන්න කරුණාව දෙන්න
ස්වාමනි විශේෂයෙන් හෙට උදෑසන එනම් ස්වාමනි 15 ඒ ගමන් කරන විශේෂිත කණ්ඩායමක් ස්වාමනි ඒ ප්‍රදේශයට ගමන් කරලා ඒ සංවිධායක වැඩ ගැන ස්වාමින් වහන්සේ සැලසුම් කරන්න යනවා ඔබේ මැද ආශිර්වාද කරන්න ඔබේට කරුණාව ලබා දෙන්න යන්නේ මාර්ගවල ආරක්ෂාව වගේම ස්වාමනි ඒ ස්වාමින් වහන්සේ සඳුදා දවසේ ඒ ස්වාමින නම් හෙට දවසේ කෙරෙන ඒ ස්වාමින් වහන්සේ අනුග්‍රහයේ ක්‍රියාවට ආශිර්වාද කරලා ස්වාමනි ඒ මැද ඔබගේ ස්වාමින් වහන්සේ මෙහෙ රුවන් ඒ මැදේ ස්වාමිනේ ඒ සංවිධායක කමිටුව ඒ නුවරඑළිය ප්‍රදේශයට ගමන් කරලා ඒ තුල ක්‍රියා කරද්දී ඔබ විශේෂ දේවල් මඟ පෙන්වුව මැනව ඒ දේවල් සම්පූර්ණ කරන්න උපකාර කළ මැනව ඔබගේ ශුද දාතර ස්වාමිනේ බාර කරනවා ඔබ වහන්සේගේ අතර යටත් කරනවා යේසුස් වහන්සේගේ නාමයෙන් අමෙන් අපි හැම කෙනෙක්ම උදක්ම මේ දිනවල නුවරඑළි කඳුරගෙන ආරක්ෂා කරමු උන් වහන්සේ තුල ඒ සාර්ථක වෙන්න කියලා අපි මෙන්ම ආරක්ෂා කරමු මේ මැද්දේ උන් මහසගේ අනුග්‍රහය තුල එළබෙන 19 වෙනිදා සභාවේ තරුණ සේවය වෙනුවෙන් සහ ඇදලිවන්තය වෙනුවෙන් කරන විශේෂිත පැය දෙකේ ආරක්ෂා කාර්ය සභාව බල අධ්‍යයනය සිද්ධ වෙනවා අපි මේ ගැනත් ආරක්ෂා කරමු සමස්ත සභාව මේ මැද්දේ මේ සූම් තාක්ෂණය ඔස්සේ සිදු කරන මේ මෙහෙට ආශිර්වාද කරමින් දෙවියන් වහන්සේ මේ සම්පූර්ණ කරන්න කරුණාව දෙන්න කියලා අපි දෙවියන් වහන්සේට මොහොතක් බාර කර ආරක්ෂා කරමු හාලෙලූයා සුද සේනාවල දෙවි පියාණනි ඔබගේ හස්තයට ජීවමාන හස්තයට බාර කරනවා විශේෂ මඟ පෙන්වීමක් මත ස්වාමිනව මුළු සභාව සූම් තාක්ෂණය ඔස්සේ සියලු තරුණ තරුණියන් සහ ස්වාමින අධිලිවන්ත අයව එකට ඒ ක්‍රස් කරලා දෙවි පියාණන් වහන්සේ ඒ අන්තර්ජාලය ඔස්සේ සිදු කෙරෙන මේ සේවයට ආශිර්වාද කරමින් බොහෝ අයව මේ පංගුකාරකම දරන්න ඔබ වහන්සේ ස්වාමිනේවුන්ට කරුණාව දෙන්න කියලා ආරක්ෂා කරනවා ඔබ වහන්සේට බොහෝ අයව සූදානම් කරන්න මෙය විශේෂයෙන් එළවෙන කඳුරට ආශිර්වාදයක් බවට පත් කරන්න කියලා ඔබට ආරක්ෂා කරනවා ඔබගේ අනුග්‍රහය ලැබුව මැනව ස්වාමිනේ ඒ දින ස්වාමිනේ උදෑසන පටන් යම් අය ස්වාමිනේ ගෘහයේ සිට ඒ විශේෂයෙන් නුවරඑළියේ සංවිධායක කමිටුව අය ඒ තුල දේශනා කරන්න යන අය මෙහෙවන්න යන අය ස්වාමිනේ එදා උදෑසන පටන් ඔබගේ ගෘහයේ රැඳී සිට ආක්ෂාකිරීමේ කාලයක් තිබෙනවා ඊට ඔබ වහන්සේ ආශිර්වාද කරමින් ඒ 19 වෙනිදා මුළු ස්වාමිනී දවසේ තිබෙන සියලු ආත්මික කොටස් වලට ඔබ ආශිර්වාද කරන්න ඔබේ කරුණාව තබන්න මග පෙන්වන්න ඔබ වහන්සේගේම අනුග්‍රහය නිදහස් කරන්න කියලා බාර කරනවා දෙවියන් වහන්ස ප්‍රශංසා වේවා ස්වාමිනී හාලෙලූයා අමෙනෙමෙන් අපි අවසාන වශයෙන් දෙවියන් වහන්සේගේ හස්තයට සභාවේ මුළු කාරණාවල් බාර කරමු සබවෙන් මා ඔබට කලින් ප්‍රකාශ කළා වගේ උන්වහන්සේගේ මෙහෙකරුවන් ඉතා යහපත් සූදානමක් ගෙවුණු සතිය පුරාම ලැබුවා මෙහෙකාරියන් ලැබුවා බයිබල් විද්‍යාලවල ඒ සිටින අය ලැබුවා ඒ උන්වහන්සේගේ ප්‍රධාන නායකත්වයේ තුලින් විශේෂ විශේෂිත පෝෂණයක් සබවෙන් දෙවියන් වහන්සේ උන් කරුණ කොටගෙන ලබා දුන්නා අපි දායකත්වවල කියමු සමස්ත මුළු සභාව මේ ලැබුවා අනුග්‍රහය සමග මේ ඇදහිලිවන්ත අය සමගත් මුළු සභාව මේ දේශයෙන්ම දේශයෙන් බැහැරව තිබෙන සියලු සේවාවල් උන්වහන්සේගේ අනුග්‍රහය තුල කරන්න මුළු සභාවට කරුණාව දෙන්න කියලා අපි අවසාන වශයෙන් බාර කරමු උන්වහන්සේගේ කරුණාව අපාතරයේ තබන නිසා හාලෙලූයා සේනාවල දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ හස්තයට මුළු සභාව බාර කරනවා ඒ නුවරඑළිය කඳවුරෙන් ආරම්භ කෙරෙන පොදු වැඩ සියල්ලට ඔබ ආශිර්වාද කළ මැනව ස්වාමිනේ සෑම දෙයක් සම්පූර්ණ කරන්න කරුණාව දුන මැනව මේ දේශය තුල තිබෙන සේවාවල් මෙන්ම මේ දේශයෙන් බැහැරව කරන දේවල් වලට පවා ඔබ ආශිර්වාද කළ මැනව ඔබේ කරුණාව දුන මැනව ජේසුස් වහන්සේගේ නාමයෙන් අමෙන් අපේ දෙවියන් වහන්සේගේ පාමුල ගීතිකාවක් ගායනා කරන්න යනවා ඉන්පසුව උන්වහන්සේගේ මෙහෙකරුවා ගෙදෙන පණිවිඩේ කරා අපි යොමු වෙන්නට යනවා අප උන්වහන්සේ තුල උන්වහන්සේගේ නාමයේ ගෞරවය පිණිස ගීතිකාවක් ගායනා කරමු සැපීම වේ ඉඟ කමක්
සමිඳුන් හිඟ කමක් නොම වේ ඔබ යහපත් ඔබ බලවත් ඔබේ නාමේ උසස් ඔබ යහපත් ඔබ බලවත් ඔබේ නාමේ උසස් පෙරදුමක් නැතේ ජය සදා සමිඳුන් පෙරදුමක් නොමවේ යෙහෝවා නිස්සී මාගේ සමිඳුන් පෙරදුමක් නොමවේ ඔබ යහපත් ඔබ බලවත් ඔබේ නාමේ උසස් ඔබ යහපත් යාඥා කරමින් අද දවසේ දෙවන් වහන්සේගේ වචනේ පණිවිඩය වෙත යමු. මරුබණි නංග චවමනි වේද වසන තුකුලාක නංග කඩන් සෙල්ල පොගින්රෝ. අපට බොහෝ ලෙස ප්‍රේම කරන දෙවියන් වහන්ස. එංගල් අධිගමාග නේසිකර යේසුස් ස්වාමි. ඔබගේ ඒ අධික කරුණාව ගැන ස්තුතිය. උඹගේ අධික කිරුබේකාග නන්රි. ඔබ ස්වාමිනි මේ වර්ෂයත් අපිට වේගෙන් ගෙවි යන්න සලස්වලා ඔබ වේගවත් වර්ධනයක් දෙන බව විශ්වාස කරනවා. අධිගමාග ද වරඩතිල ප්‍රධාන උරු අඬවරේ යේසුස් ස්වාමි පෙරකති කොළුපරෙන්ර විශ්වාසිකෙන්රෝ. ඔබ අපට මඟ පෙන්වන්න. නීරෙන්ගල් වෙලිපඩති විලා. යේසුස් වහන්සේගේ නාමයෙන්. යේසුබි නාමතුල. ආමේන්. ආමේන්. හොඳයි. ඔබ සෑමෝටම මතක් කරනවා අපි පෙබරවාරි මාසේ 4 5 6 සුභාරංචි හාස්කම් දේවමහන් වාරයක් සහ කඳ උර වාර්ෂිකව 2024 ට අපි නුවරළිය පවත්වනවා. අදාදි 2024 4 5 6 7 නාටකලිලේ නංගල නඩත පොර සුවිශේෂ කුටතක උංගලේ අනිවරියම් නංගල එන සිර වරවෙකෙන්රෝ. අපි දැන් ඒට සූදානම් වෙනවා මේ දිනවල. අද කාග නංග නාටකලි නංගල ආයතපට කොඳුරකෙන්රෝ. දෙවන් වහන්සේ මහත් දේ කරාවි. ආණ්ඩුර පෙරිය කාර්ත්‍ය සේවරාහ. අපි සෑම දවසේම හාස්කමක් සහ උන්වහන්සේගේ කරුණාව දකින්න ඕන. ඔව්වර් නාල අද්භූතත්තේ ආණ්ඩුරේ කිරුබයේ උනර වෙන්ටොම්. අපි ඉන්නේ යොහන් සුභාරංචියේ 15 වෙනි පරිච්ඡේදේ. නාගල ඉරිකින්රෝ 15 ව අධිකාර යොහන් සුවිශේෂ පුතම 15 ව අධිකාරතේ නාග තියානිති කුණ්ඩරකෝ. අද අපි සිටින්නේ 4 වෙනි වචනේ. 4 වෙනි වසනේ තනගල වාසික පොගින්රෝ. ඒ මොකක්ද පවසන්නේ කියලා බලන්න ඕන. ඉතින් එන්නල් දෙපට කන්න වාසික පොගින්රෝ. අපි කියවමු මේක. මා තුල පැවතියල්ලා මමත් නුඹලා තුල පවතින් නෙමි. අත්ත මිදිවැලේ නොපෝතිනම් තනියම් පළදරන්න බැරුවක් මෙන් නුඹලා මා තුලේ නොපෝතිනම් பலதரண்டுபலாட்டுபெரிய උන් වහන්සේ තුල පමණක් ජීවත් වෙන්න කියලා. අදාවින් දෙඩතල 4 ලෙන්දු 10 වචනින්ගල වාසිපින්ගෙන්ද සොනල් ஆண்டர் வெளிப்படுத்துற ஒரு காரியம் ஆண்டரு குலாக இருந்தால் மட்டும்தான் நல்ல கனிகளை கொடுக்க முடியும். இயேசு வහන්සේ තුல මම ඉන්නවා කියන්නේ මොකක්ද? இயேசு குலாக இருக்கிறேன் அப்படினு சொன்னால் என்ன? උන් වහන්සේ පිළිගත්තු මම ஆண்டரை ஏற்றுக்கொண்ட நான் උන් වහන්සේගේ වචනේ පිළිගත්තු මම ஆண்டரை වார்த்தை ஏற்றுக்கொண்ட நான் උන් වහන්සේගේ ஆත්මය පිළිගත්තු මම ஆவிக்குரிய வாழ்க்கை ஏற்றுக்கொண்ட நான் මේ ක්‍රියාවන් සහ පළවීම් වලට පමණක් යටත්ව සිටීම මම යේසුස් වහන්සේ තුල ජීවත් වීම. ඉන්ද කිරියකල ඉරුකම් බලතන් දේවන කුලාග නිලිතෙ ඉරුක මුඩියම්. දැන් එසේ නොවුනොත් අපිට පළදරන්න බෑ. අපුඩි නඩකාටියෙන්ද වාල් කියලා කණි කොඩක මුඩියාද? දැන් මේක බොහොම හොඳ අවස්ථාවක් අපට පෙන්වන මිනිස්සෙකු ක්‍රිස්තුස් වහන්සේ තුලින් පලාගොස් ඒ මිනිසයා ලෞකික දේ කරලා ජීවිතේ මුදල හොයන්න පුළුවන්, දේපල හොයන්න පුළුවන්, වස්තු ලබන්න පුළුවන්.
නමුත් ඒක නොවේ ඵලදරීම කියලා යේසුස් වහන්සේ මේ කියන්නේ. அதாவது ஒரு கிறிஸ்துக்குள்ளார்க்க ஒரு மனுஷன் உலகத்தை தேடி போயிடு அவன் சம்பாதிக்கலாம் அவன் நிறைய சொத்துக்களை தேடலாம் அதை விட்டு தூர போயிடு அந்த காரியத்தை செய்வான் என்று சொன்னால் அவன் இயேசுக்குள்ளாக இருக்கிற நிலைத்திருக்கிற ஒரு மனுஷன் அல்ல. ஏனாம் මොකක්ද ඒ ඵලදරීම? எப்படி கனி கொடுக்க முடியும்? අපි බලමු எபேச පොතේ 3:17. அதாவது எபேசி அதாவது எபேசி புத்தகம் 3 அதிகாரம் 17வது வசனத்தில் මේ වහන්සේ වචනේ කියන අපි 16 ඉඳලම කිව්වොත් අපිට වඩාත් පහසුවෙන් තේරුම් ගන්නද? அதாவது எபேசி புத்தகம் 3 அதிகாரம் 16ல வாசிக்கும் போது எங்களுக்கு விளக்கமாக இருக்கின்றது. உன்வான்சிகே ஆத்மேனன் வான்சே கர்ண கொட்டுகிற நுபலாகி அபியந்தர மனுஷ்யன் நுபலா பலேன் சக்திமத் வென பினிசத் அதேயில்ல கர்ண கொட்டுகிற கிறிஸ்துஸ் வான்சே நுபலாகி சித்துல வாசே கர்ண பினிசத் நுபலா பிரேமே முல்லத பீட்டா சிட்ட දෙවියන් වහන්සේගේ මුළු පූර්ණකමට පූර්ණ වන පිණිස සියලු ශුද්ධවන්තයන් සමග ක්‍රිස්තුස් වහන්සේ දැනගත නොහැකි ප්‍රේමයේ දැනගෙන එයි පළල දිග උස ගැඹුර කිමෙක්ද කියා තේරුම් ගන්නට නුඹලාට පුළුවන් වන පිණිස උන්වහන්සේගේ මහිමේ සම්පතේ හැටියට නුඹලාට දෙනමෙන් යාඥා කරමි. අදාදි එපිසි පුතෝගේ 3 අධිකාරය 16 වසනම් නීංගල් අවරේ ආවිනාලේ உள்ளான மனுஷன் வல்லமையாக பலப்படும் விசுவாசத்தினால் கிறிஸ்து உங்கள் இருதயங்களில் வாசமாயிருக்கும் நீங்கள் அன்பிலே வேரூன்றி நிலை பெற்றவர்களாகி சகல பரிசுத்தவான்களோடு கூட கிறிஸ்துவின் அன்பின் அகலம் நீளம் ஆழம் உயரம் இன்னதென்று உணர்ந்து அறிவிக்கட்டாத அந்த அன்பை அறிந்து கொள்ள வல்லமுள்ளவராகவும் தேவனுடைய சகல பரிபூர்ணத்தாலும் நிறையப்படும் அவர் நமது மகிமையினுடைய ஐஸ்வர்யத்தின்படி உங்களுக்கு அனுக்கிரகம் பண்ண வேண்டும் என்று வேண்டிக் கொள்கிறேன். දැන් තේජසේ මහිම ප්‍රකාරයට ඔබට මට ලැබෙන්නේ මොකක්ද? අදාළ ඓශ්වර්යම් ගන්නම් එන්න කෙඩකින්ද? ඔබගේ මගේ පූර්ණත්වය ක්‍රිස්තුස් වහන්සේ තුල. අදාළ එංගලිකු සම්පූර්ණමග යේසු ක්‍රිස්තුගේ කිරුබේ කෙට්ටු පිටු කරගන්න. දැන් ඔබත්මා ක්‍රිස්තුස් වහන්සේ තුල පූර්ණව ආත්මිකව නැත්නම් අදාළ සම්පූර්ණමග ආවිකුරිය වල්කල ඉල්ලාද විටල් ඔබගේ අඳුරු පවුලට ආලෝකය ගේන්න බැරුව යනවා. අදාළ ඉරුල් අඟ වෙලිච්චතේ උඟ කුටුම්බතක කොඬ වරමඩල් පොයි විඩම්. අඳුරු ඔබගේ ගමට ආලෝකය ගේන්න බැරුව යනවා. අදාළ ඉරුල් ආනදේ උඟට ග්‍රාම அதுக்கு வெளிச்சத்தை தட பண்ணி விடும் அந்துரு நகரேட ஆலோகே கேண்ட பெறுவேன் அதாவது இருளானது அந்த பட்டணத்துக்கு வெளிச்சத்தை கொண்டு வரவள் தட பண்ணி விடும் அந்துரு ரட்டட லோகேட ஆலோகே கேண்ட பெறுவேன் அதாவது வெளிச்சம் தட பண்ணி விடும் இருளை கொண்டு வந்து உலகங்களுக்கு தடை பண்ணி போடுவார் இயேசு ஒப இயேசுஸ் வஹன்சேவ பிலிகேனீம துல பமனக் நொனேவதி உன்வாசே துல ஜீவத் வென் அதாவது நீங்கள் இயேசு ஆண்டரை ஏற்றுக்கொண்டால் மற்றும் போதாது இயேசு கிறிஸ்து குலாக நிலைத்திருங்கள் ஏபிஸ் துங்கேனி பரிச்சேதே கிவோ வாக்கிய நெவத நெவத ஒப பலன்ட் அதாவது எபேசி புத்தகம் 3 அதிகாரம் 16 17 18 நீங்க வாசி திரும்ப திரும்ப நீங்க வாசி இயேசு தினாக்கி திக கம்புர பலல சியல் அபி எக்கட கேன்ட்டோட உன்வாசே துல அதாவது அகலம் நீளம் எல்லாத்தையும் சரியாக தேவன் குலாக கொண்டு வர வேண்டும் தேவன் வாசே உபட ஆசீர்வாத கரன தேவன் உங்களை ஆசீர்வதிப்பார் அபி ஆக்ஞா கரும் நாங்கள் ஜெபத்திலே தரித்திருக்கோம் அபட போலேச பிரேம கரன எங்கள் அதிகமாக நேசிக்கிற யாபத் தேவன் வஹன்சர் நல்ல இயேசு சுவாமி உம்மே பரிச்சேதேன் இந்த வார்த்தைக்குள்ளாக அவட கத்தாகரமின் சிட்ன பவே நீர் இந்த வார்த்தையில பேசிக்கொண்டிருக்கிற படினா ஸ்திரகலமனவ அது உறுதிப்படுத்துவீரா அப்போ தராகதமனவ எங்களை தாங்கிக் கொள்ளுவீரா இயேசு வஹன்சர்கே நாமே இயேசுவி நாமத்தினாலே தன் பியூ தேவன் வஹன்சர்கே பிரேமயத் ஆண்டவருடைய அன்பும் புத்திர இயேசு வஹன்சர் கருணாவ ஆண்டவருடைய கிருபையும் சுத்தாத்ம வஹன்சர்கே சகபாகித்வயா சா ஜீவனயத் அப்பசியெல்லாம் சமகவனசேக்கு பரிசுத்தாவேண்ட ஐக்கியம் அன்னோனிய வழிநடத்தல் ஒவ்வொரு நாள் நம்ம அனைவரோடு கூட இருப்பதாக ஆமென் ஆமென் அப்பசியெல்லாம் நம்ம சுபதாயக ராத்திரியா இந்த ராத்திரி பொழுது உங்கள் அனைவருக்கும் நல்ல ஒரு ராத்திரியாக இருக்கட்டும்